වෙනකොටම අපි අද ඉන්නේ හපුතලේ. අපි යන්න හිතාගෙන ඉනවා සෙට් එකත් එක්ක දිව්‍ය ලෝකෙ පැත්තේ ගිහින් එන්න. දිව්‍ය ලෝකෙට යන්නේ කොහමද ගිහිල්ලා අපි මොකද කරන්නේ ඔක්කොම බලමු ගිහිල්ලා. දැන් බස් එකේ තමයි යන්න හිතාගෙන ඉන්නේ. වැහි කලුවකුත් එනවා. වැහි කලුව ආවොත් දිව්‍ය ලෝකේ අපායක් වෙයිද දන්නේ නැහැ. අපි එනම් ගිහිල්ලා බලමු යන ගමන් කොයි පාරෙන්ද යන්නේ කොහොමද යන්නේ කොහොමද කයිද වෙනද ඉස්සෙල්ලාම කාලේ. Hai, ඔන්න අපි අද ආව බඹරකන්ද පාරේ. ඒ කියන්නේ කළුපහනේ බහැලා කළුපහනේ ඉඳලා බඹරකන්ද පාරේ කිලෝමීටර් 3.5ක් ආවා. ට්‍රිවිල් එක තමයි ආවේ. එතන ඉඳලා අපි පල්ලෙහාට බහින්න හිතන් ඉන්නේ අපි යන තැනට. හොල්මන් හොයාගෙන අපි යනවා වංගෙඩිගල බලන්න. වංගෙඩිගල කන්ද මුදුනේ ඉඳලා ලංකාවේ උස්සම දියෑල්ල වෙච්ච බඹරකන්ද අපි පෙන්නනවා. ඒ වගේම තව එකක් ලංකාවේ උස්සම දියෑල්ල බඹරකන්දද නැද්ද කියලාත් අපි උඩට ගිහලා බලමු. බඹරකන්දටත් උඩින් අපි යනවා වංගෙඩිගලට. මේ මිස්ටර් ට්‍රැවල් වංගෙඩිගලට. පාර වැරදිලා අපි ආයේ මේ ඇල දිගේ මේ පැත්තට ගියා. ඒ ගියාට පස්සේ අපි ආයේ එනකොට අපේ වතුර බෝතලයක් පල්ලෙහාට වඩන අපි දන්නේ නැහැ හොල්මන්ද මොනවද කියලා. කොහොමවත් අපි ආයේ පාර හොයාගෙන ආයේ ආපස්සට දැන් යන ගමන් වතුර බෝතල් 3න් 2ක් දැන් ඩැමේජ් වෙලා තියෙන්නේ. කර තියාගෙන හරි මේක යන්න ඕන කොහොම හරි. බඹරකන්ද නම් ඉස්සරහ පේනවා. ගිහිල්ලා බලමු හොයාගන්න පුළුවන් වේද කියලා. ප්‍රශ්න කෝටියක් වුණා. උලඟක් ඇවිල්ලා අපි ගහගෙන ගියා. දැන් ඔන්න අපි යන්තම් මේ ටෙන්ට් එක අකුලනවා. කතාවක් තියනවා වංගෙඩිගල යන්න ගියා. වංගෙඩිගල යන්න උන්නේ නැහැ. වංගෙඩිගල යන්න කියලා කොහොම හරි කළුවර වැටිච්ච නිසා අපි ආවා හුලං වංගුවට. හුලං වංගුවේ තමයි කැම්පින් ගහුවේ. කළුවර නිසා වීඩියෝ කරන්න බැරුණා. කොහොම හරි ලොකු අකරදැබ්බ ගොඩකට හම්බුණා. අපි එක ටෙන්ට් එකක් ගහගෙන ගියා. ඒ ටෙන්ට් එක බොහොම අමාරුවෙන් පල්ලෙමෙදි විලා හොයාගත්තා. දැන් අනිත් ටෙන්ට් එකත් ගහගෙන යන්න ඔන්න මෙතනදී අපි කොහොම හරි බේරගෙන දැන් ඔන්න ටෙන්ට් එක ගලවනවා. ටෙන්ට් එකත් පොඩ්ඩක් කිරුණා. ඒ වුණාට ට්‍රිප් එක ජොලි. අපි ගිහිල්ලා බලමු තව ඉස්සරහට තව ලස්සන දේවල් තියෙයි. පහලට යන්න හැදුවේ බඹරකන්ද ලංකාවැල්ල දෙක බලන්න. ඒකම බඹරකන්දේ උඩින් එන වතුර පාර තියෙනවා. අපි එතෙන්ට ගිහිල්ලා පොඩ නාන්න කියලා හැදුවේ. මේ පාන්දර සීතලේ. ඒක ගොඩක් හොඳයි.
ඔන්න අපි ආවා බඹරකන්දේ මුදුනේ. ඒ කියන්නේ බඹරකන්ද වතුර එන්නේ බඹරකන්දේ වතුර එන්නේ මේ ඇලෙන්. මේකට නමක් නැහැ. ඉතින් මේක යකාගේ පඩිපෙලේ ඇල්ල හින්දා අපිට හිතා මේකට නමක් දාන්න යකාගේ ඇල්ල කියලා. ඇත්ත නානකොට තේරෙනවා මේක යකාගේ ඇල්ලක්. ඒ තරම් සීතලයි නෑවා. නාලයි ඇඳුම ඇඳගත්තේ ඇයි කියලා බලන්න ඇති. නෑ මේක උදේ එන ගමන් ඇඳගත්ත ඇඳුම වෙන ඇඳුමක් ඇඳගෙන හිටියේ. හීතලත් එක්ක නිකන් හිතුණා ස්කිනියක් දාගන්න. ඒක නිසා තමයි මේක දාගත්තේ. දැන් අපි බහිනවා බඹරකන්දට. ඒ කියන්නේ මේ වතුර ගලාගෙන ගිහිල්ලා අර ගල උඩින් පහළට වැටෙන පල්ලෙහාට යනවා. යමු කට්ටිය දත්මා දිනෝ. මෙතන හීතල වුණාට මෙතන මම දැක්කා අයියේ අපි හවස වෙන වෙලාවෙත් මෙතන කැම්ප් එකක් ගහලා තිබ්බා. තව එකක් කියන්න ඕන අපිට මේ කැම්ප් එක ගහන එක ටික රෑ ඔයාලට පෙන්වන්න බැරුණාට ඇත්තටම ප්‍රශ්නේ වුණේ අපි අතන උඩට නගින වෙලාවේ අපේ ෆෝන් ඔෆ් මේ කැමරාව ඔෆ් වුණා. ඒකත් එක්කම කළුවර වැටුණා. අපි ඉක්මනට පල්ලෙහාට බැස්සා කොටියා ඉන්නවා කියලා කට්ටිය අපිට කියපු නිසා කොහොමද අපි ආව පල්ලෙහාට ඇවිල්ලා මෙතන මේව කරා. දැන් අපි ආයේ බඹරකන්දට යන්න හදන්නේ. බඹරකන්දට යන ගමන් බලමු මොකද තව ඒ පාරේ තියෙන ලස්සන මොනවද කියලා. මරු තැනක් සෙට් වුණා. අපි උඩ ඉඳලා එද්දි යකාගේ පඩිපෙළ පාරේ යකාගේ ඇල්ල ගාව ඉඳලා පහළට බහිද්දි වම් අත පැත්තේ තියෙනවා ෆයිනස් කෑල්ලක්. එතන තියෙන ලස්සන තැනක් කැම්පින් කරන්නත් හොඳයි. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ ෆයිනස් නිසා කැම්පින් කරන්න ගිනිමැල ගන්න එක. හැබැයි එතන ගිනිමැලේකුත් තියෙනවා ගහපු එක. මට හිතා ගන්න බෑ මොකද්ද කියලා. කට්ටිය නම් මෙතන try කරලා බලන්න පොඩ්ඩක්. මෙතන ලස්සනයි. ෆයිනස් කෑල්ලත් එක්ක ලොකු හුලඟක් හමන්නෙත් නෑ. දැන් අපිට උඩදී ලොකු හුලඟ කරදර කරා. මෙතන එහෙම ප්‍රශ්න නෑ මොකුත්. අපි පාන් කන තමයි හදන්නේ. මෙතන මාස්මෙලෝස් තියෙනවා, බයිට්ස් තියෙනවා, චීස් තියෙනවා, ඇස්ට්‍රා තියෙනවා, ජෑම් තියෙනවා, පාන් එක එක විදිහට ගාලා තියෙනවා. ඒ වගේම අපිට යාළුවෙකුත් සෙට් වුණා මෙහෙදි. එයාත් බලාගෙන ඉන්නවා අපි පාන් දෙනකන් අපි දීලා තියෙන්නේ. දීපු පාන් කන ගමන් අපේ සෙට් එකට අලුතෙන් ආපු සෙට් එකේ අපේ යාළුවා තමයි ටොමි. ටොමි එක්ක අපි යන්න හිතන් ඉන්නේ බඹරකන්දේ. ටොමි අපි දාලා යයිද දන්නේ නැහැ. කොහොම වුණත් බඹරකන්දේ කියලා බලමු. පාන් කාලා බඹරකන්දේ යම් පාන් කියාගන්න බැරුව ඉන්නේ දැන්. බඹරකන්දට යන පාරේ ඉන්නේ. තා පොඩි දුරක් තියෙනවා පයින් යන්න. යමු උඩට ගිහලා බලමු. හරි ඔන්න ආව අපි එතෙන්ට බඹරකන්ද දිය ඇල්ල ලංකාවේ උසම දිය ඇල්ල. ලංකාවේ උසම දිය ඇල්ල කුවට මේක උසම දිය ඇල්ලද කියලාත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ වසර පැත්තේ තියෙනවා දිය ඇල්ලක් නිල්මිනි ඇල්ල කියලා. ඒක මිට වඩා උසයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේක දවස් 365ම දිය ඇල්ලක්. ඒක වැහි කාලයට විතරයි. වැහි කාලයට විතරක් දිය ඇලි බවට පත් වෙන දේවල් දිය ඇලි විදිහට ගන්නෙ නැති නිසා තමයි බඹරකන්ද අදටත් ලංකාවේ උසම දිය ඇල්ල බවට පත් වෙලා ඉන්නේ. මේක තියෙන්නේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කේ කලුපහන කියන ගමේ. කලුපහනේ ඉඳලා බඹරකන්ද ඇල්ලට යන පාරේ මේක ප්‍රසිද්ධ පාරක්. ඒ පාරේ සාමාන්‍ය කිලෝමීටර් 3.5ක් විතර යනකොට තමයි මේ ඇල්ලට එන්න තැන තියෙන්නේ. අපි ආපු ටිකට් ගසපු තැන. අපි උඩ ඉඳලානේ ආවේ. මෙතෙන්ට ඇවිල්ලා උඩ යකාගේ පඩිපෙළට යන පාරේ වැලිවංගෝ කියන තැන කැම්ප් ගහන්න පුළුවන්. යකාගේ ඇල්ලේ නාන්න පුළුවන්. බඹරකන්ද ඇල්ලේ නාන්න පුළුවන්. උස නැහැ. මේ උස වුණාට ගැඹුරු නෑ වැඩිය.
ප්‍රශ්නයක් නැහැ. ඒතර නාන කට්ටිය මං හිතන්නේ මගේ මේ හරියට වගේ අද නම් අපි නාන්නේ අපි අතන ආපු නිසා අපිට පරක්කු වෙලා තියෙන මොකද කෝච්චිය 12:00ට කපුතලෙන් යනවා. අපි යන්න ඕන පට්ටිපොලට හරි ඔහියට හරි. අපිට එමුණොත් යන්න වෙන්නේ රවුමකින් බස් එකේ. ඒක නිසා අපි කෝච්චියට යන්න ඕන නිසා අද නාන්න වෙන්නේ නැහැ. වෙන දවසක් අපි නාමු. මේක තමයි බඹරකන්ද ඇල්ල මේ මිස්ටර් ට්‍රැවල් බඹරකන්දේ ඉඳන්.